friends ඉතින් ඕගොල්ලෝ කලින් වීඩියෝ එකේ බැලුවා අපි කොහොමද අපේ Wi-Fi network එකට වගේ මේ අපේ ගාව තියෙන Arduino board එකක් නැත්නම් Node MCU එකක් වගේ එකක් කනෙක්ට් කරගන්න කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒ වගේම Arduino board එක නැත්නම් Node MCU එකක් වගේ කෙලින්ම අපේ ඉන්ටර්නෙට් එකේ තියෙන මොකක් හරි database එකකට data යවා ගන්න. උදාහරණයක් විදිහට Firebase එකට කොහොමද අපි data යවා ගන්න. ඉතින් ඒ දෙක ගැන අද කතා කරමු. ඉතින් Firebase කිව්වට බය වෙන්න එපා. Firebase කියන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන අපිට ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් ගොඩක්ම ලේසි සහ නිකන් ගන්න පුළුවන් database එකක්. ඉතින් ඒ ගැන මම ගොඩක් විස්තර කරලා තියෙනවා මගේ පරණ වීඩියෝ වල Android development වලදී. ඉතින් ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒකත් බලන්න පුළුවන්. හරි friends ඉතින් අපි යන් අද වීඩියෝ එකට. හරි friends ඉතින් අද මම කරන්න යන්නේ මෙච්චර කාලයකට මට අහපු ප්‍රශ්න වලින් වැඩියෙන්ම ප්‍රශ්න අහපු දෙයක් ගැන. ඒ තමයි අපේ Arduino board එක නැත්නම් Node MCU එකක් වගේ කොහොමද අපේ Wi-Fi network එකට කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් මේ ප්‍රශ්නේ අපි මෙයාගෙන්ම අහලා බලමු ඒක කොහොමද කරන්නේ කියලා. උගලන්ට පේනවා මෙයා විස්තරය කියනවා ESP8266 අපේ සුපුරුදු chip එක use කරගන්න පුළුවන්. කියන්නේ Node MCU එකක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් Arduino board එකට අපිට ඒක use කරන්න පුළුවන්. හරි. අපිට ඕන පුළුවන් මේ ප්‍රශ්නේ අපිට මදි වගේ නම් මේක ආයි මොකද රීජනරේට් කරලා බලන්න. මෙයා ඊට වඩා හොඳ උත්තරයක් දෙයිද කියලා. ඔයාලට පේනවා මෙයා ලයිව් එකක් යූස් කරලා කොහොමද Wi-Fi network එකට කනෙක්ට් වෙන්නේ කියලා මේ අපිට කියලා දෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති එකම ප්‍රශ්නේ. එයාගෙන් මේ දෙවනි පාට අහද්දී එකම උත්තරේ නෙමෙයි එන්නේ. වෙනස් උත්තරයක්. ඉතින් ඒක ගොඩක්ම වටිනවා අපිට ඇත්තටම. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක්ම ලේසියෙන් SSD ID එක SSID එකයි password දෙකයි දීලා මෙතන net එක දාලා අපේ Arduino board එක Wi-Fi network එකට ගොඩක්ම ලේසියෙන් connect වෙනවා. මෙතනින් එහාට තව වැඩ තියෙනවා. ඉතින් අපිට මේක මූලික වශයෙන් මේ අපේ Arduino board එකක් අන්තර්ජාලයට අන්තර්ජාලයට නෙමෙයි Wi-Fi network එකට connect කරගන්න අපිට මෙන්න මේ code එක use කරන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ කට්ටිය මේක ගැන? ඉතින් පල්ලා අනිවාර්යයෙන්ම comment එකක් දාගෙන යන්න. තවත් ඉස්සරහට මොන වගේ පැතිවලටද යන්න ඕන කියලා idea එකක් තියෙනවා නම් ඕන දෙයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම පල්ලා comment එකක් දාගෙන යන්න. හරි friends එහෙනම් අදට ගිහිල්ලා එන්නම් ඊළඟ දවසෙත් අපි අලුත් වැඩකින් සෙට් වෙමු. Goodbye.